හරි විවේකයෙන් පසුව අපි කතා කරන්නේ මූලික අයිතිවාසිකම් සහ අධිකරණය අතර සම්බන්ධතාවය කියන ප්‍රශ්නයට පිළිතුර. දැන් මේකේ අපි මුලින්ම කියපු කාරණේ තමයි පළවෙනි කාරණේ විදිහට ඔයාලට ලියන්න කිව්වේ නැත්නම් මේ පිළිතුරේ ප්‍රවේශය වශයෙන් පෙන්නලා දෙන්න කියලා කිව්වේ මූලික අයිතිවාසිකම් හඳුන්වන්න ඕනේ පළමුවෙන්ම. ඒ කියන්නේ මූලික අයිතිවාසිකම් අර්ථ දැක්වීම. හඳුන්වනවා කියනකට වඩා එතෙන්ට ගැලපෙන වචනේ අර්ථ දැක්වීම. මූලික අයිතිවාසිකමක් කියන්නේ මොකක්ද? ඔබ දැන් සාමාන්‍යයෙන් මේක මේ 18 වෙනි 19 වෙනි සියවස් වල බොහොම ප්‍රබලව සාකච්ඡාවට භාජනය වෙච්ච කාරණයක්. රාජාණ්ඩු බිඳවැටලා ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රම බිහිවීමත් එක්ක ශ්‍රමිකව භාවිතයට ආපු සංකල්පයක් තමයි මූලික අයිතිවාසිකම් කියලා කියන්නේ. ඇමරිකානු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් තමයි පළවෙනි වතාවට මේ මූලික අයිතිවාසිකම් හඳුන්වා දීමක් කරන්නේ. 1791 ඇමරිකානු ව්‍යවස්ථාවට ගෙනාවු සංශෝධන 10ක් මගින් හරි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට ගෙනාවු සංශෝධන 10ක් මගින් තමයි ප්‍රථම වතාවට මූලික අයිතිවාසිකම් හඳුන්වා දීමක් කරන්නේ. ඒතර මූලික අයිතිවාසිකම් කියන එකේ අර්ථය යම් රටක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් මගින් ඒ රටේ පුරවැසියන්ට හිමි කර දෙන්නා වූ අයිතිවාසිකම් සමූහය. හරි යම් රටක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් මගින් ඒ රටේ පුරවැසියන්ට හිමි කර දෙන්නා වූ අයිතිවාසිකම් සමූහයට තමයි අපි මූලික අයිතිවාසිකම් කියලා කියන්නේ. දැන් ලංකාවේ ගත්තොත් නම් 1978 ව්‍යවස්ථාව යටතේ පුරවැසියන්ට හිමි අයිතිවාසිකම් වගේම පුරවැසියන් නොවන රටේ ස්ථිර පදිංචිකරුවන්ට හිමි අයිතිවාසිකම් මේ මූලික අයිතිවාසිකම් යටතේ පෙන්ලා දීලා තියෙනවා. ඒක ඇවිල්ලා ලංකාවට විශේෂිත වූ කාරණයක්. අර ලංකාවට ආවනේ ඉන්දියාවේ ඉඳන් මේ වතු කර්මාන්තයට අවශ්‍ය ශ්‍රම දායකත්වයේ සපයන්න පිරිසක්. ඉතින් ඒගොල්ලන්ට පුරවැසි භාවයේ කඩින් කඩ දුන්නේ. 1978 වෙනකොටත් යම් ප්‍රමාණයකට පුරවැසි භාවයේ ලැබිලා තිබුණේ නැහැ. දැන් පුරවැසියන්ට පමණක් හිමි කියලා දැම්මනම් අර මධ්‍යම කඳුකරේ ජීවත් වෙච්ච ඔය ඉන්දීය සම්භවයක් සහිත දෙමළ ජනතාවට මේ අයිතිවාසිකම් අහිමි වෙලා යනවා. ඒ නිසා විශේෂ වගන්තියක් 78 ව්‍යවස්ථාවට එකතු කරුවා. අවුරුදු 10ක් යනකම් පුරවැසියන් නොවන නමුත් වෙනත් රටක පුරවැසි භාවය ලබා නැති රටේ ස්ථිර පදිංචිකරුවන්ට මේ අයිතිවාසිකම් මුක්ති විඳින්න පුළුවන්. ඒ නිසා මේ අපේ රටේ ව්‍යවස්ථාවේ ගත්තොත් එම පුරවැසි අයිතිවාසිකම් විදිහට පමණක් මේ මූලික අයිතිවාසිකම් අර්ථ දැක්වීම වැරදි. කොහොම වුණත් ඒ රටේ ජීවත් වෙන ජනතාවට තමයි මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් අයිතිවාසිකම් හිමි කරලා දෙන්නේ. එතකොට දැන් ඔය මූලික අයිතිවාසිකම් පිළිබඳ අර්ථය අපි ඉදිරිපත් කළේ. යම් රටක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් මගින් ඒ රටේ ජීවත් වෙන ජනතාවට පුරවැසියන්ට ස්ථිර පදිංචිකරුවන්ට හිමි කර දෙන්නා වූ අයිතිවාසිකම් සමූහය. එතකොට මේක ලංකාවේ ආණ්ඩු ක්‍රමයට කොහොමද ඇතුළත් වෙන්නේ? 1948 දී තමයි අපි නිදහස ලබන්නේ. හැබැයි සෝල්බරි ව්‍යවස්ථාව මගින් මූලික අයිතිවාසිකම් හඳුන්වා දීමක් කරන්නේ නැහැ. ඒ වෙනුවට සුළු ජාතීන්ගේ අයිතිවාසිකම් කියලා විශේෂ අයිතිවාසිකම් සමූහයක් ස්ථාපිත කරනවා. නමුත් 72 ව්‍යවස්ථාවේදී ප්‍රථම වතාවට මූලික අයිතිවාසිකම් ව්‍යවස්ථාගත කරනවා. 1972 ව්‍යවස්ථාවේ 18 වෙනි වගන්තියේ අයන්න කියලා ඔහුම අකුරු 8ක් යටතේ
මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් හඳුන්වලා දුන්නා. නමුත් ඒ අයිතිවාසිකම් වල තිබිච්ච දෝෂ සමූහයක් නිසා නැවතත් වෙනත් විදිහකට ඒ අයිතීන් සකස් කරලා ඉදිරිපත් කිරීමක් තමයි 1978 ව්‍යවස්ථාවෙන් කරන්නේ. 72 ව්‍යවස්ථාවේ තිබිච්ච දුර්වලතාවය තමයි මේ මූලික අයිතිවාසිකම් සම්බන්ධයෙන් මම කියන්නේ. එකක් ඒ අයිතිවාසිකම් පුළුල් අයිතිවාසිකම් මාලාවක් උනේ නැහැ. අනිත් පැත්තෙන් ඒ අයිතීන් ආරක්ෂා කරන්න ව්‍යවස්ථාවේ ක්‍රියාමාර්ගයන් සකස් කරලා තිබුණේ නැහැ. ඒ නිසා 78 ව්‍යවස්ථාවෙන් පුළුල් අයිතිවාසිකම් සමූහයක් හඳුන්වලා දෙනවා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 10 වෙනි වගන්තියේ සිට 14 වෙනි වගන්තිය දක්වා. ඒවා 72 ව්‍යවස්ථාවේ අන්තර්ගත වෙච්ච අයිතිවාසිකම් වලට වඩා පුළුල් අයිතිවාසිකම් මාලාවක්. ඒ වගේම මේ අයිතීන් ආරක්ෂා කිරීම සඳහා 1978 ව්‍යවස්ථාවෙන් ක්‍රියාමාර්ග අරගන්න. ඒ ওই විදිහට තමයි ලංකාව තුල මූලික අයිතිවාසිකම් භාවිතයට පැමිණෙන්නේ. අපි එතකොට ඒකේ ප්‍රවේශය ලියමු මෙහෙම. මූලික අයිතිවාසිකම් යනු යම් රාජ්‍යයක් සිය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මගින් එම රටේ පුරවැසියන්ට හිමි කර දෙන්නා වූ අයිතිවාසිකම් සමූහයයි. එක්දාස් 1791 ඇමරිකානු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මගින් පළමු වරට මූලික අයිතිවාසිකම් හඳුන්වා දෙනු ලැබීය. අලුත් ඡේදයකින් ලියන්න. 1972 ව්‍යවස්ථාවෙන් ශ්‍රී ලංකාවට ප්‍රථම වරට මූලික අයිතිවාසිකම් හඳුන්වා දීම සිදු විය. නමුත් එම අයිතිවාසිකම් පුළුල් අයිතිවාසිකම් සමූහයක් නොවීමත් එම අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා ව්‍යවස්ථාමය ක්‍රියාමාර්ග
ගෙන නොතිබීමත් ව්‍යවස්ථාමය ක්‍රියාමාර්ග ගෙන නොතිබීමත් දුර්වලතාවයක් විය. එක්දාස් 978 ව්‍යවස්ථාව මගින් 1978 ව්‍යවස්ථාව මගින් පුළුල් අයිතිවාසිකම් සමූහයක් හඳුන්වා දෙන අතර එම අයිතිවාසිකම් ව්‍යවස්ථාවේ 10 වන වගන්තියේ සිට මම පුතාලා ওই මයික් එක මියුට් කරගන්න. අයිතිවාසිකම් ව්‍යවස්ථාවේ 10 වන වගන්තියේ සිට 14 වන වගන්තිය දක්වා විස්තර වේ. දැන් ඔන්න අපේ පළවෙනි කාරණය මොකද්ද? මූලික අයිතිවාසිකම් අර්ථ දැක්වීම සහ එය ශ්‍රී ලංකාව තුළ භාවිතයට පැමිණි ආකාරය පෙන්වා දීම. අපිට දෙවිනට මොකද්ද කරන්න කිව්වේ? හරි අංජන මේ රෙකෝඩින් එක මම දාන්නම්. ඔයාට සිග්නල් මදි ඇති. එහෙම ගැටලුවක් මතුවෙනවා ඇති. රෙකෝඩින් එක තමයි දාන්නේ. දැන් මේක මේ ස්ක්‍රීන් එක ඔෆ් කරන්න බෑනේ. මේක මේ පාඩමේ සැලසුම යන්නේ. ඔව් හරි. දෙවෙනි කාරණය මොකද්ද දෙවෙනිට අපිට කරන්න කියන්නේ? අර මූලික අයිතිවාසිකම් කෙටියෙන් පෙන්වා දෙන්න කියලායි කියන්නේ. දැන් මේ වගන්ති ලියන්න පුළුවන් නම් ලිව්වට කමක් නැහැ. හරිද? වගන්ති නොතිබුණයි කියලා ගැටලුවක් නැහැ. මූලික අයිතිවාසිකම් කිහිපයක් පෙන්ලා දෙන්න. වැදගත් ඒවා කිහිපයක් පෙන්ලා දෙන්න. ඒ වගේ අනුපිළිවෙලක් අවශ්‍යත් නැහැ. අපි පෙන්වලා දෙන්න ඕනේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ මූලික අයිතීන් අන්තර්ගත වෙනවා. ඒ මූලික අයිතීන් යටතේ මෙන්න මේ වගේ දේවල් තියෙනවා. ඔය ටික තමයි පෙන්නලා දෙන්න ඕනේ. ඔයාලට විතරක් නෙමෙයි මටත් මේ 10 ඉඳන් 14 වගන්තිය දක්වා තියෙනවා කිව්වට අහවල් අයිතිවාසිකම අහවල් වගන්තිය යටතේ තියෙනවා කියලා මටත් මේ මොහොතේ මතක නැහැ. මට එහෙම මතක තියාගන්න අවශ්‍යතාවයකුත් නැහැ. මේ ඉතින් මම මතක තියාගන්න නැහැ. සමහර ඒවා මතකයි. ඉතින් මේ ඔක්කොම මතක තියාගන්න බෑනේ මිනිසුන්ට නේද? මිනිසුන්ගේ මොලේ යම් වැඩ කරන ප්‍රමාණයක් තියෙනවා. අනිත් එක භාවිතය අපි අවුරුද්දකට සැරයක් භාවිතා කරන්නේ. අපි මේ නීතිඥවරු නෙවෙයි. මේවා වගන්ති එකක් නෑර මතක තියාගන්න. උසාවියට යනකොට නම් ඔන්න හැමදාම නඩුවක් අහනවා. ඒ නඩුවට වැදගත් වෙන වගන්තියක් කොහෙන් හරි මේ මතක් වෙනවා. දැන් ඔයාලට මේක ඉගෙනුවට පස්සේ ආපහු ඊළඟ අවුරුද්දේ මේක උගන්වන්නේ. අපිට ඒ වෙනකොට අමතක වෙනවා. ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙමෙයි. ඔයාලටත් එහෙම තමයි. ඔයාලටත් මේ වගන්තිය අමතක වෙන්න පුළුවන්. මේ ලකුණු දෙනකොට හරියටම වගන්තිය තියෙනවද? මේ වගන්තිය තියෙනවා නම් විතරක් ලකුණු දෙනවා. එහෙම එකක් නැහැ. මේ වගන්තිය ලියලා තියෙනවා නම් හොඳයි. එතකොට මේ ළමයා පිළිබඳව යම් චිත්‍රයක් නැවෙනවා. මෙයා ඉතා හොඳ
දැනුමක් අවබෝධයක් තියෙන කෙනෙක් කියලා යම් චිත්‍රයක් නැවෙනවා. හැබැයි වගන්තිය නැහැ කියලා ලකුණු කපන සිතක් නැහැ. එහෙම එකක් නැහැ. නේද? දැන් 10 ඉඳන් 14 වගන්තිය දක්වා තියෙන අයිතිවාසිකම් අපිට කියන්න පුළුවන්. නේ? එකක් තමයි භාෂණීය සහ ප්‍රකාශනීය අයිතිය තියෙනවා. තමන් කැමති ආගමක් අදහන්න පිළිපදින්න ඒ අනිත් අය සමග බෙදා හදා ගන්න අයිතිය තියෙනවා. බලහත්කාරයෙන් අත්අඩංගුවට ගැනීමෙන් වැළකීමේ අයිතිය තියෙනවා. නේද? නීතියට යටත්ව යම් වරදක් කරුවොත් පමණක් අත්අඩංගුවට ගන්න පුළුවන්. එහෙම නැත්නම් අත්අඩංගුවට ගැනීමේ වැළකීමේ අයිතිය තියෙනවා. අත්අඩංගුවට ගන්න හදනවා නම් ඒ මොන පොලිසියෙන්ද නේද මොන මේ වරද යටතේද නැත්නම් මොන මේ වරදක් සිදු කිරීම නිසාද අත්අඩංගුවට ගන්නේ විමසන්න අයිතිය තියෙනවා. තමන්ගේ වෘත්තීය අයිතිවාසිකම් වෙනුවෙන් සටන් කරන්න අයිතිය තියෙනවා. නේද? තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න භාෂණයේ සහ ප්‍රකාශනයේ අයිතිය තියෙනවා. තමන්ගේ තමන්ට රටේ කැමතිනක ජීවත් වෙන්න රටෙන් පිටතට යන්න පෙරලා නැවත එන්න එහෙම අයිතිය තියෙනවා. ඉතින් එහෙම අපිට කියාගෙන ගිය හැකියි. ආන්ගේ අයිතිය ටික ලියන්න. හැබැයි වගන්තිය ලියනවනම් ඉතින් හොඳයි නරක නැහැ. වගන්තිය ලිව්වේ නැහැ කියලා වගන්තිය ලියා ගන්න බැරි වුණායි කියලා අයියෝ මට වගන්තිය ලියා ගන්න බැරි වුණා ලකුණු ටිකක් නැහැ කියලා එහෙම මානසිකත්වයකින් ගෙදර ඉන්න එපා. ඒතර ඊළඟ ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න වෙන්නේ එහෙම එකක් නැහැ. ඒකට බය වෙන්න එපා. හරි. හරි එහෙමනම් මෙතෙන්දී මේ මූලික අයිතිවාසිකම් කිහිපයක් කෙටියෙන් පෙන්වා දෙන්න කියලායි කියන්නේ. මම ඉතින් වගන්තියත් එක්ක කියන්නම්. මතක තියාගන්න පුළුවන් නම් වගන්තිය මතක තියාගෙන ලියන්න. අමතකුණයි කියලා එච්චර ගැටලුවක් කරගන්න එපා. හැබැයි අයිතිවාසිකම් ටික ලියන්න. නේද? ඒක වැදගත් වෙනවා. ඔව් අපි 10 වෙනි වගන්තිය දැන් තියෙනේ වලියමු 10න් තියෙන්නේ ඔව්. ලියන්නකෝ 10 වෙනි වගන්තිය කියලා. ලියන්න පොඩ්ඩක් ඉන්න. මෙහෙම ලියලා ඉන්න. අලුත් ඡේදෙකේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අන්තර්ගත අයිතිවාසිකම් අතරින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අන්තර්ගත අයිතිවාසිකම් අතරින් කිහිපයක් පහත ආකාරයෙන් පෙන්වා දිය හැකිය. පෙන්වා දිය හැකිය. ඔව් ලියන්න කාරණා වශයෙන් යටි යටට වගන්ති වශයෙන් 10 වන වගන්තිය ලියන්න. 10 වන වගන්තිය තමන් කැමති ආගමක් ඇදහිීමේ හෝ වෙළඳ ගැනීමේ නිදහසද තමන් කැමති ආගමක් ඇදහිීමේ හෝ වෙළඳ ගැනීමේ නිදහසද ඇතුළුව සිතීමේ නිදහසට හෘද සාක්ෂියේ නිදහසට සහ ආගමික නිදහසට ඇති අයිතිය
11 වන වගන්තිය ලියන්න. පද හිංසාවලට හෝ ක්‍රූර අමානුෂික හෝ පද හිංසාවලට හෝ ක්‍රූර අමානුෂික හෝ අවමාන සහගත දඬුවමකට යටත් නොවීමේ අයිතිය. අවමාන සහගත දඬුවමකට යටත් නොවීමේ අයිතිය. දොළොස්වැනි වගන්තිය ලියන්න. නීතියේ රැකවරණය සහ නීතිය ක්‍රියාත්මක කිරීමේ සර්වසාධාරණ අයිතිය. නීතිය ක්‍රියාත්මක කිරීමේ සර්වසාධාරණ අයිතිය. ඊළඟට ලියන්න 13 නීතියට අනුකූලව මිස එයින් පරිබාහිරව අත්අඩංගුවට පත් නොවීමේ අයිතිය. අත්අඩංගුවට පත් නොවීමේ අයිතිය. ඊට පස්සේ 14 අයන්න ලියන්න. භාෂණයේ සහ ප්‍රකාශනයේ නිදහසට ඇති අයිතිය. භාෂණයේ සහ ප්‍රකාශනයේ නිදහසට ඇති අයිතිය. ඊළඟට 14 ඈ යන්න. වෘත්තීය සමිති පිහිටුවීමේ සහ වෘත්තීය සමිති වලට බැඳීමේ නිදහසට ඇති අයිතිය. වෘත්තීය සමිති 14 කීයද? 14 ඈ යන්න. වෘත්තීය සමිති පිහිටුවීමේ සහ වෘත්තීය සමිති වලට බැඳීමේ නිදහසට ඇති අයිතිය. බැඳීමේ අයිතිය. ඊළඟට 14 ඊ යන්න ලියන්න. ස්වකීය සංස්කෘතිය භුක්ති විඳීමේ හා වැඩි දියුණු කිරීමේ නිදහසට
වැඩි දියුණු කිරීමේ නිදහසට සහ ස්වකීය භාෂාව භාවිතා කිරීමේ නිදහසට ස්වකීය භාෂාව භාවිතා කිරීමේ නිදහසට ඇති අයිතිය ඔව් දැන් අපි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන ඔක්කොම අයිතිවාසිකම් ටික මෙතන ලිව්වේ නෑ. එහෙම ලියන්න අවශ්‍යතාවයකුත් නැහැ. මේක මේ නීතිය පිළිබඳ විභාගයක් නෙමෙයිනේ මේක දේශපාලන විද්‍යාව නේද? එතකොට අපෙන් අහන්නේ මේ මූලික අයිතිවාසිකම් පිළිබඳව අපේ අවබෝධයක් තියෙනවද කියලානේ නේද? මූලික අයිතිවාසිකම් සහ කියලා නිපාතයක් දාලා අහලා තියෙන්නේ මූලික අයිතිවාසිකම් පිළිබඳව අපිට අවබෝධයක් තියෙනවද කියලා බලනවා. එහෙනම් ඒකට අදාළ ඒ අවබෝධයක් තියෙනවායි කියලා පෙන්වන්න ගැළපෙන කාරණා ටික තමයි ඔය අපි සඳහන් කෙරුවේ. එහෙනම් ඊළඟට අපි මොකද්ද කරන්න ඕනේ? ඊළඟට කරන්න ඕන දේ තමයි මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට 1978 ව්‍යවස්ථාවෙන් ගෙන ඇති ක්‍රියාමාර්ග පෙන්වා දීම කියන කාරණය. හරි? ස්ක්‍රීන් එක ෂෙයා වෙනකොට පොඩ්ඩක් ආන්ජලිට සිග්නල් මදි කියලා කිව්වනේ. ඔව්. දැන් එතකොට අන්න බලාගත්තනේ කාරණේ. මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරන්න අරගෙන තියෙන ක්‍රියාමාර්ගය මොකක්ද? දැන් මේ ක්‍රියාමාර්ගය පෙන්වන්න ඉස්සරලා මේ ශ්‍රේෂ්ඨාධිකරණ ක්‍රියාවලිය පෙන්වන්න ඉස්සරලා 78 ව්‍යවස්ථාවෙන් මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරන්න ක්‍රියාමාර්ග දෙකක් අරගෙන තියෙනවා. අන්නේ ක්‍රියාමාර්ග දෙක පෙන්ලා දෙන්න ඕනේ. හරි. එකක් තමයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් මූලික අයිතීන් ආරක්ෂා කිරීමේ වගකීම 126 වෙනි වගන්තියට අනුව ශ්‍රේෂ්ඨාධිකරණයට පවර්ලා දීලා තියෙනවා. ඒ වගේම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 156 වෙනි වගන්තියට අනුව ඔම්බුඩ්ස්මන් ධූරය කියලා විශේෂිත ධූරයක් ඇති කරලා තියෙනවා. ආන්නේ ධූරයට මූලික අයිතීන් ආරක්ෂා කිරීමේ වගකීම පවර්ලා දීලා තියෙනවා. එතකොට ඔම්බුඩ්ස්මන් වරයා සහ ශ්‍රේෂ්ඨ අධිකරණය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන්ම බලය ලබා ගන්නවා මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන්. ඊට අමතරව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් නොවුනත් 1996 අංක 21 දරන පාර්ලිමේන්තු පනතෙන් මේ මූලික අයිතීන් ආරක්ෂා කිරීම සඳහා මානව හිමිකම් කොමිසම නමින් විශේෂිත ආයතනයක් ස්ථාපිත කරලා තියෙනවා. ඔය යාන්ත්‍රණයන් තුන තමයි මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා වර්තමානයේ ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි එතෙන්දී මතක තියාගන්න 1978 ව්‍යවස්ථාවෙන් මූලික අයිතීන් ආරක්ෂා කිරීම සඳහා නිර්මාණය කරලා තියෙන්නේ ආයතන නැත්නම් යාන්ත්‍රණ දෙකක් පමණයි. අනිත් එක පාර්ලිමේන්තු පනතක් මගින් සම්මත කරලා භාවිතයට ගෙන ආපු එකක්. හරි. ඒතර අපි මේ පිළිබඳව මේ ඡේදයෙන් ලියමු. අලුත් ඡේදය ලියන්න මෙහෙම. ඔය පුතේ කාගේ හරි මයික් එක ඔන් වෙලා තියෙන්නේ. මේ වීදුරු තට්ටු කරලා සද්ද එනවා තේ බොනවද කියලා මම හිතුවා. මයික් එක ඔන් කරන්න. හරි අලුත් ඡේදයෙන් අපි ලියමු මෙහෙම. ඉහතින් සඳහන් කළ අයිතිවාසිකම්ද ඇතුළුව ඉහතින් සඳහන් කළ අයිතිවාසිකම්ද ඇතුළුව 1978 ව්‍යවස්ථාවේ අන්තර්ගත ව්‍යවස්ථාවේ අන්තර්ගත අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා
අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් ක්‍රියාමාර්ග දෙකක් ගෙන තිබේ. ක්‍රියාමාර්ග දෙකක් ගෙන තිබේ. ලියන්න පළවෙනි ක්‍රියාමාර්ගය ශ්‍රේෂ්ඨාධිකරණයට බලය පැවරීම. ශ්‍රේෂ්ඨාධිකරණයට බලය පැවරීම. දෙවෙනි එක ඔම්බුඩ්ස්මන් ධූරයක් ස්ථාපිත කිරීම. ඔම්බුඩ්ස්මන් ධූරයක් ස්ථාපිත කිරීම. සර් පළවෙනි එක මොකද්ද? ශ්‍රේෂ්ඨාධිකරණයට බලය පැවරීම. ඒකම ලියන්න. ඒ කාරණා දෙකකින් පස්සේ ලියන්න. මීට අමතරව 1996 අංක 21 දරන 1996 අංක 21 දරන පාර්ලිමේන්තු පනත මගින් ස්ථාපිත කර ඇති මානව හිමිකම් කොමිසම් සභාව මගින්ද 1900 කීයද? 1996 අංක 21 දරන පාර්ලිමේන්තු පනත මගින් අංක 21 දරන පාර්ලිමේන්තු පනත මගින් ස්ථාපිත කර ඇති මානව හිමිකම් කොමිසම් සභාව මගින්ද අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ කාර්ය ඉටු කරයි. අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ කාර්ය ඉටු කරයි. හරි ඔය තමයි මානව මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ කාර්යයේ නිරත වන පාර්ශව. දැන් මේ පාර්ශව තුලින් ඇයි මේ අධිකරණය එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨ අධිකරණය වැදගත් ආයතනයක් බවට පත් වෙන්නේ? මේ ආයතන තුන ගත්තොත් ඇත්තටම ඔම්බුඩ්ස්මන් ධූරය සහ මානව හිමිකම් කොමිසම කියන එක ඒ තරම්ම ප්‍රයෝජනවත් ආයතන දෙකක් නෙවෙයි. මං කියන්නේ ඒකේ ප්‍රයෝජනයක් ඇත්තෙම නැහැ කියලා. ප්‍රයෝජනයක් තියෙනවා. නමුත් ඒ ආයතන දෙකට විතරක් කිසිම ආකාරයකින් තීරණයක් දෙන්න බෑ. ඒ කියන්නේ දැන් අපි අයිතිවාසිකම් හිතන්නකෝ දැන් මගේ අයිතිවාසිකමක් කඩ වුණා. මම මොකද කරන්නේ? ඒ මගේ අයිතිවාසිකම් කඩවීම සම්බන්ධයෙන් මම යම් සාධාරණයක් පිළිසරණක් බලාපොරොත්තු වෙනවා. එතකොට ඔම්බුඩ්ස්මන් වරයාට සහ මානව හිමිකම් කොමිසමට කරන්න පුළුවන් එකම දේ එවැනි මානව අයිතිවාසිකමක් නැත්නම් මූලික අයිතිවාසිකමක් කඩවීම විභාග කරලා නිර්දේශ ඉදිරිපත් කිරීම පමණයි. හැබැයි මේ නිර්දේශ ක්‍රියාත්මක කරුවේ නැත්නම් අදාළ පාර්ශවයේ විසින් මේගොල්ලන්ට කරන්න පුළුවන් දෙයක් නැහැ.
ඒ නිසා මානව හිමිකම් කොමිසම සහ ඔම්බුඩ්ස්මන් ධූරය එහෙම නැත්නම් මේ පරිපාලන කටයුතු පිළිබඳ පාර්ලිමේන්තු කොමසාරිස් ධූරය මේ දෙක නිර්දේශ සැපයීමට පමණක් සීමා වෙච්ච තනිව තීන්දුව දිය නොහැකි ආයතනයක් බවට පත් ආයතන දෙකක් බවට පත් වෙනවා. 1978 ව්‍යවස්ථාවේ 126 වෙනි වගන්තියේ සඳහන් වෙන්නේ මූලික අයිතිවාසිකම් කඩවීම පිළිබඳ පෙත්සම් විභාග කර ඒවාට තීන්දුව ලබා දීමේ තීරණ ලබා දීමේ බලයේ තිබෙන තනි සහ එකම ආයතනය ශ්‍රේෂ්ඨාධිකරණය පමණයි කියනවා. ඒතකොට 126 වෙනි වගන්තියට අනුව මූලික අයිතිවාසිකම් කඩවීමක් සම්බන්ධයෙන් යම් ප්‍රශ්නයක් විභාග කර තීන්දුව දීමේ තනි සහ අනන්‍ය බලය අධිකරණය සතු වේ ශ්‍රේෂ්ඨාධිකරණය සතු වේ. එහෙනම් තීරණයක් දීමේ බලය තිබෙන එකම ආයතනය ශ්‍රේෂ්ඨාධිකරණය පමණයි. අන්න ඒ නිසා මේ මෙතෙන්දී මූලික අයිතීන් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් අධිකරණය එහෙම නැත්නම් මෙතන ශ්‍රේෂ්ඨාධිකරණ ලංකාවේ බලය තියෙන්නේ වෙනත් අධිකරණ වලට නැහැ. වඩාත් වැදගත් කාර්යභාරයක් පැවරලා තියෙනවා. හරි. ඒ නිසා ශ්‍රේෂ්ඨාධිකරණය අතිශයින්ම වැදගත් වෙනවා මේ කාරණේදී. එතකොට එහෙමනම් ඔන්න මේ කාරණේ අපි සඳහන් කරන්න ඕනේ උත්තරේ තුල මොකද්ද 1978 ව්‍යවස්ථාවේ 126 වෙනි වගන්තියට අනුව මූලික අයිතිවාසිකම් සම්බන්ධ පෙත්සමක් විභාග කරලා නඩුවක් විභාග කරලා තීරණ ලබා දීමේ තනි සහ අනන්‍ය බලය හිමි ආයතනය ශ්‍රේෂ්ඨාධිකරණය පමණයි. අපි ලියමු ඊළඟ ඡේදය. මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා 1978 ව්‍යවස්ථාවෙන් 1978 ව්‍යවස්ථාවෙන් පිහිටුවන ලද ප්‍රධානම ආයතනය ශ්‍රේෂ්ඨාධිකරණයයි. ව්‍යවස්ථාවේ 126 වන වගන්තියට අනුව දහවන වගන්තියේ සිට 14 වන වගන්තිය දක්වා දහවන වගන්තියේ සිට 14 වන වගන්තිය දක්වා සඳහන් වන මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා කවුද මේ අමාලි ලියාගත්ත එක පොඩ්ඩක් කියන්න. අමාලි මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා 1978 ව්‍යවස්ථාවෙන් පිහිටුවන ලද ප්‍රධානතම ආයතනය ශ්‍රේෂ්ඨාධිකරණයයි. ව්‍යවස්ථාවේ 126 වන වගන්තියට අනුව 10 වන වගන්තියේ සිට 14 වන වගන්තිය හිමීද කියන්නේ. අර ළමයට ලියා ගන්න බැරි වෙයි. එතෙන් කියන්නකෝ ශ්‍රේෂ්ඨාධිකරණයයි අංජන කොතනද ලියා ගන්න බැරි උනේ?
900 සඳහා කියන තැන 900 ව්‍යවස්ථාවෙන් පිළිටුවන ලද්ද මේ ආයතනයේ ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරියට කියන්නේ ලියා ගන්න ඉක්මනට. ව්‍යවස්ථාවේ 126 වන වගන්තියට අනුව 10 වන වගන්තියේ සිට 14 වන වගන්තිය දක්වා සඳහන් වන. එච්චරයි ලියවෙස. right හරි. ව්‍යවස්ථාවේ 126 වන වගන්තියට අනුව 10 වන වගන්තියේ සිට 14 වගන්තිය දක්වා සඳහන් වන මූලික අයිතිවාසිකම් කඩවීමට අදාළ ප්‍රශ්නයක් විභාග කර තීන්දු ලබා දීමේ තනි සහ අනන්‍ය බලය ශ්‍රේෂ්ඨාධිකරණය සතු වේ. හරි. එතකොට දැන් 126 වෙනි වගන්තියේ සඳහන් වෙනවා මූලික අයිතිවාසිකමක් කඩවීමක් සිද්ධ වුණොත් කොහොමද ඒ සම්බන්ධයෙන් නඩුවක් විභාග කරන්නේ? ඒ සම්බන්ධයෙන් කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 126 වෙනි වගන්තියට අනුව ශ්‍රේෂ්ඨාධිකරණය මූලික අයිතිවාසිකම් කඩවීම හොයාගෙන ගිහිල්ලා නඩු විභාග කරන්නේ නැහැ. හරි. මූලික අයිතිවාසිකමක් කඩ වුණා නම් ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම පෙත්සමක් ඉදිරිපත් වෙන්න ඕනේ. ඒකනේ අර කියන්නේ දැන් මූලික අයිතිවාසිකම් මොනවද කියලා දන්නේ නැතුව ඒ කඩවීමට අදාළ පෙත්සම් ඉදිරිපත් වෙන්නේ නැහෙනි. ලංකාව සම්බන්ධයෙන් තිබෙන බරපතල අර්බුදයක් තමයි තමන්ගේ අයිතිවාසිකම් කඩවීමක් සිදු වෙලාද නැද්ද කියලා මිනිස්සු දන්නේ නැහැ. හරි. දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 126 වෙනි වගන්තියේ සඳහන් වෙන්නේ විධායක ක්‍රියාවක් හෝ පරිපාලන ක්‍රියාවක් මගින් තමන්ගේ අයිතිවාසිකම් කඩවීමක් සිදු වෙලා තිබෙනවා නම් හෝ මතක තියාගන්න විධායක ක්‍රියාවක් හෝ පරිපාලන ක්‍රියාවක් මගින් තමන්ගේ අයිතිවාසිකමක් කඩවී තිබෙනවා නම් හෝ කඩවීමට ආසන්න යම් සිදුවීමක් සිදු වී තිබෙනවා නම් ඒ සම්බන්ධයෙන් දින 30ක් ඇතුළත ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සම් ගොනු කළ යුතුයි. එතකොට මිනිස්සු දැනගෙන ඉන්න ඕනේ මූලික අයිතිවාසිකම් මොනවද කියලා දැනගෙන ඉන්න ඕනේ. එතකොට ඒක කඩ වෙලාද නැද්ද කියලා දැනගෙන ඉන්න නම් අයිතිවාසිකම් දැනගෙන ඉන්න ඕනේ. සරල උදාහරණයකින් මෙහෙම කියමුකෝ. අපි යනවා ඉස්කෝලේට යනවා අපි ඇඩ්මිෂන් එක ගන්න විභාගෙ ලියන්න. විභාගෙ තියෙනවා නොවැම්බර් 15 වෙනිදා ඇඩ්මිෂන් එක ආව ඉස්කෝලේට පාසල අයදුම් කරුවන්ට. ඔයාලා ගියා අයදුම් පත්‍රය ගන්න. විදුහල්පතිතුමා කිව්වා මේ ඔයා 180 ඉස්කෝලේ ඇවිල්ලා නැහැ. ඒ නිසා ඔයාලට ඇඩ්මිෂන් එක දෙන්න බෑ. එහෙම නැත්නම් කිව්වා පුස්තකාලේ පොත් ටික බාර දීලා නැහැ. ඒ නිසා ඇඩ්මිෂන් එක දෙන්න බෑ. එහෙම නැත්නම් ඔය මොකක් හරි එකක් කියලා ඉවරලා කියන ඇඩ්මිෂන් එක දෙන්න බෑ. ඇඩ්මිෂන් එක දෙන්නේ නැහැ. ඇඩ්මිෂන් එක දෙන්නේ නැති නිසා ඔයාලට විභාග ලියන්න ලැබෙන්නේ නැහැ. දැන් විභාගෙ තියෙන්නේ නොවැම්බර් 15 වෙනිදා. හැබැයි ඔයාලා අපි හිතමු නොවැම්බර් 10 විතර යනවා ඇඩ්මිෂන් එක ගන්න. විභාගෙට තව දින 5ක් තියෙන්නේ. තාම කඩ වෙලා නැහැ. අයිති හැබැයි කඩවීමට ආසන්න සිද්ධියක් සිද්ධ වෙලා තියෙනවා. මොකද්ද? ඇඩ්මිෂන් එක දෙන්නේ නැහැ. විභාගෙ ලියන්න බැරි වුණොත් තමයි මූලික අයිතිය කඩ වුණා වෙන්නේ. දැන් කඩවීමට ආසන්න සිද්ධියක් සිද්ධ වෙලා තියෙනවා. ඇඩ්මිෂන් එක දෙන්නේ නැහැ. නේ?
දැන් අපිට මොකද්ද කරන්න පුළුවන්? දැන් අපි හිතාගෙන ඉන්නවා ආනේ අනිවාර්යයෙන්ම 180 තියෙන්න ඕනේ. 180 නැත්තම් විභාග ලියන්න බෑ. ඔව් 180 නැත්තම් විභාග ලියන්න බෑ තමයි. හැබැයි ඒක තීරණය වෙන්නේ ඇඩ්මිෂන් එක ආවට පස්සේ නෙමෙයි. ඒක ඇඩ්මිෂන් දාන්න ඉස්සරලා තීරණය වෙන්නේ. ඇඩ්මිෂන් එක දාන්න ඉස්සරලා තීරණය වෙන්න ඕන කාරණයක්. හරි. ඇඩ්මිෂන් එක ආවට පස්සේ ඒක නොදී ඉන්න බෑ. එහෙනම් ඒක මූලික අයිතීන් කඩවීමක්. එතන මූලික අයිතීන් කඩවීමක් විතරක් නෙමෙයි ළමා අයිතීන් කඩවීමකුත් තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ඇඩ්මිෂන් එක දෙන්න විදුහල්පතිවරයා බැඳිලා ඉන්නවා. පුස්තකාලයේ පොත් අරගෙන දීලා නැහැ ඒව වෙන්නම කතා. ඒව අදාළ නැහැ. අපි යුතුයකමක් විදිහට පුස්තකාලයෙන් පොත් ගන්න එක දෙන්න ඕනේ. ඒක වෙනම කාරණයක්. හැබැයි පොත දීලා නැහැ කියලා ඉවරලා විභාගෙ නොලියයි ඉන්න එහෙම බෑ. මොකද පැහැදිලිවම තියෙනවා මේ අධ්‍යාපනයට තියෙන අයිතිය තහවුරු කරන්න. ඉතින් එහෙනම් අපිට දෙන්න නැත්නම් ඇඩ්මිෂන් එක අපිට මොකද කරන්න පුළුවන්? අපිට පුළුවන් ඒ සම්බන්ධයෙන් වැඩිහිටියෙක් දැනුවත් කරලා ගිහිල්ලා කියලා ගන්න. එහෙම නැත්නම් කලාප කාර්යාලය, කොට්ටාස කාර්යාලය දැනුවත් කරලා ගන්න පුළුවන්. හැබැයි ඒ කිසි තැනකින් ඒකට පිළියම් සලසන්නේ නැත්නම් අපිට කරන්න තියෙන දේ තමයි එක්කෝ අපිට පුළුවන් මානව හිමිකම් කොමිසමට යන්න. නේද? මානව හිමිකම් කොමිසමට ගියොත් එතෙන්දී වහාම ඒ කාරණය ඉක්තාම වේගවත්ව සැලකිලිට අරගෙන වහාම නිවේදනයක් නිකුත් කරනවා. වහාම ඇඩ්මිෂන් එක දෙන්න කියලා. දුන්නේ නැත්නම් ඉතින් පුළුවන් අපිට නඩුවක් දාන්න. මෙන්න මේ හේතුව නිසා අයිතිවාසිකම් කඩ වුණා. ඒ නිසා මට මෙච්චර වන්දියක් ලබා දෙන්න කියලා වගේ ඉල්ලීමක් කරන්න පුළුවන්. හරි මම මේ විදුහල්පතිවරයාට හෝ පාසල් පාද්‍යවරු විරුද්ධව කතා කරන්නේ මම කියන්නේ මම මේ කතා කරන්නේ මූලික අයිතිවාසිකම ගැන මං කියන්නේ. ඒකට උදාහරණ විදිහට අපි විදුහල්පතිවරයා ගත්තේ ඔයාලා දන්න කාරණයක් සනෝදන කාරණයක් කරන්න වැඩක් නැහැ. දැන් ওই සම්බන්ධව එක සිද්ධියක් සිද්ධ වුණා මගේ අත්දැකීමක් තියෙනවා මම කියන්නම් කාලේ නැ යනවා ටිකක්. ඔව්. කමන්නේ අපිට මේ ප්‍රශ්නේ තව ටිකයි තියෙන්නේ. මම මේ පොළොන්නරුවේ සිරිපුර මධ්‍ය මහාවිද්‍යාලයේ උගන්වන කාලේ ඒ කියන්නේ 2013 විතර වෙච්ච සිද්ධියක් මම මේ කියන්නේ. එක දවසක් මේ අපේ විදුහල්පතිතුමා මට කිව්වා මේ ඒ කාලේ මම ඉහි නතරලා හිටියේ. හෙට උදේ ගමනක් යන්න තියෙනවා ලෑස්තියන් කියලා හැන්දෑවේ තමයි ඉස්කෝලේ ඇරලා යනකොට. නෑ ඉස්කෝලේ ඇරලා යනකොට මම ඉහි නතරලා හිටියේ මට කිව්වේ ඉරිදා දවසක හැන්දෑවේද මම දන්නේ රෑද කොහෙද කිව්වේ. උම හැන්දෑවට කිව්වා මේ ගමනක් යන්න තියෙනවා ලෑස්තියන්. මම ඇහුවා ඊට පස්සේ කොහෙද කියලා. ඊට පස්සේ කිව්වා මේ කාරණේ මේ අනුරාධපුරේ මානව හිමිකම් කොමිසමට යන්න තියෙන කියලා මම ඉතින් එතන ඉහා විස්තර අහන්න ගියේ නෑ. ඒ යන ගමන් සිද්ධිය කිව්වා. සිද්ධිය තමයි ළමයි දෙන්නෙකුට අස්වීම දුන්නේ නැහැයි කියලා ඒ ළමයි දෙන්නගේ දෙමව්පියෝ ගිහිල්ලා තිනවා මානව හිමිකම් කොමිසමට. එතකොට දැන් ඉස්කෝලේ දැන් O level ලියපු ළමයි දෙන්නේ A level කරන්න විද්‍යා විෂය ධාරාවෙන් A level කරන්න වෙන පාසලකට යෑම සඳහා අස්වීම ඉල්ලලා තිනවා. විදුහල්පතිවරයා සමහර අයට අස්වීම දීලා මේ ළමයි දෙන්නට අස්වීම දීලා නැහැ. එතකොට මෙන්න මේ කාරණය පදනම් කරගෙන තමයි මානව හිමිකම් කොමිසමට යන්නේ. බැලූ බැල්මට අසමානව සැලකීම ඕනම කෙනෙකුට තමන් කැමති පාසලක ඉගෙන ගන්න අයිතිය තියෙනවා. ගියා මානව හිමිකම් කොමිසමට හිටියේ කොමිසමේ සභාපති කාන්තාවක් ලෝය කෙනෙක්. පටන් ගත්ත ගමන් විදුහල්පතිවරයාට බැනගෙන ගියා. ළමයි මේ මූලික අයිති කඩ කිරීමක් කරලා තින්නේ. එහෙම කරන්න අයිතියක් නැහැ අනම්මනම් කියලා කිව්වා. දැන් මූලික අයිතිවාසිකම තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේදී. හැබැයි ඔය කාරණාවලට අදාළව මේ චක්‍රලේඛ නිකුත් කරලා තියෙනවනේ. පාසලට අදාළ චක්‍රලේඛ නිකුත් කරලා තියෙනවා. ඉතින් දැන් පාසලේ චක්‍රලේඛ මම දැන් සර්ගෙන් නිකමට අහුවා මම දන්නවනේ මේ චක්‍රලේඛ තියෙනවා කියලා මම අහුවා සර්ගෙන් ඔය සම්බන්ධ මොනවා හරි චක්‍රලේඛ තියෙනවද කියලා. අස්වීම ලබා දීම සම්බන්ධයෙන්. ඊට පස්සේ සර් කිව්වා එහෙම චක්‍රලේඛ තියෙනවා මම ගෙනල්ලා තියෙන බෑග් එකේ තියෙනවා කියලා. මම ඊට පස්සේ අර මේ මැඩම්ටත් එක්ස්කියුස් කරලා මේ සර්ගෙන් උතර චක්‍රලේඛය අරගෙන දැන් සර්ට අර මානව හිමිකම් කොමිසමේ සභාපතිනිය හොගාලා බයිනෝ මම අර චක්‍රලේඛය අරගෙන ගිහලා පැත්තක ඉඳන් කියෙව්වා. ඒ කියවදී අස්වීම් ලබා දීමට අදාළව චක්‍රලේඛයක් තිබුණා මම ඒක අරගත්තා. අරගෙන බලපුවාම
ඒකේ තියෙනවා කොන්දේසි කිහිපයක්. පාසලකින් අස්වීම ලබා දිය යුත්තේ කොන්දේසි කිහිපයකට යටත්ව. 1. අදාළ ශිෂ්‍යයා ඒ ප්‍රදේශයෙන් පදිංචිය මාරු කරලා වෙන ප්‍රදේශයකට එනවා නම් අනිවාර්යෙන් පාසලෙන් අස්වීම ලබා දිය යුතුයි. 2. පාසලේ නැති විෂය ධාරාවක් ඉගෙනීම සඳහා යනවා නම් අනිවාර්යෙන්ම අස්වීම ලබා දිය යුතුයි. 3. යම් ශිෂ්‍යයෙක් සාමාන්‍ය පෙළ විභාගයේදී ඒ සාමාර්ථ 7ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලබාගෙන තියෙනවා නම් ඒ ළමයාගේ කැමැත්ත මත තමන් කැමති පාසලකට යාම සඳහා අස්වීම ලබා දිය යුතුයි. දැන් මම අර ළමයින්ගෙන් ඇහුවා ඔයාලා මොනාටද මේ ඉල්ලලා තිබුණේ පොළොන්නරුවේ රාජකීය විද්‍යාලයට යන්න. මම ඇහුවා දැන් ඔයාලා ඉස්කෝලෙන් අස් වෙලා යන්නේ මොනවද ඉගෙන ගන්නද? සයන්ස් කරන්න යන්නේ. ඉස්කෝලේ විද්‍යා විෂය ධාරාව තියෙනවා. එහෙනම් අස්වීම දෙන්න බෑ ඒ කාරණේ මුල් කරගෙන. මොකද ඉස්කෝලේ විෂය ධාරාව තියෙනවනේ. මම දෙවෙනි කාරණය ඔයාලා පදිංචිය මාරු කරනවද? පොළොන්නරුවට පදිංචියට යනවද? නෑ සර් මේ හින්දාම තමයි යන්නේ. දෙකත් හරි. අස්වීම දෙන්න බෑ. තුන්වෙනි කාරණේ මම ඇහුවා ඒ ළමයි දෙන්නගේ ඔයාලගේ ප්‍රතිඵල කොහොමද? 9යි 9යි කිව්වා. මම කිව්වා ඒ සාමාර්ථ කීයක් තියෙනවද? එක ළමයෙකුට තියෙනවා ඒ සාමාර්ථ 6ක්, අනිත් ළමයට තියෙනවා ඒ සාමාර්ථ 5ක්. මම ඒ ළමයින්ට මේ මම O level උගන්වන්නේ නැති නිසා ඒ ළමයිගේ මම දන්නේ නැහැ. ළමයින්ව දැකලා තියෙන උනට ඉතින් ළමයි 1500ක් විතර ඒ ඉස්කෝලේ හිටියා. මට ඒ ළමයිගේ මූණ වලට එහෙම එච්චර ලොකු සම්බන්ධතාවක් නැහැ. මොකද මම O level උගන්වන්නේ. මම ඊට පස්සේ ගිහිල්ලා අර මැඩම්ට එක්ස්කියුස් කරලා කතා කරා. මම ලොකු සර් ගියව මම මේ සම්බන්ධයෙන් කතා කරන්න කමක් නැද්ද? කමක් නැහැ කිව්වා. මම අර මැඩම්ට එක්ස්කියුස් කරලා කිව්වා ලොකු සර් කිසිම මූලික අයිතිවාසිකමක් කඩ කරලත් නැහැ. ළමා අයිතිවාසිකම් කඩ කිරීමක් කරලත් නැහැ. ලොකු සර් මේ නීතියට අනුවයි වැඩ කරලා තියෙන්නේ. ඔයා කොහොමද එහෙම කියන්නේ කියලා කිව්වා. මම කිව්වා මේ චක්‍රලේඛයේ මැඩම් පැහැදිලිව තියෙනවා. දුන්න චක්‍රලේඛය කියෙව්වා. අර මැඩම්ගේ සැර ඔක්කොම බැස්සා. ඔක්කොම බහැලා ඊට පස්සේ යා කිව්වා දැන් මෙයාලට මේ පාසල ඉගෙන ගන්න බෑනේ ප්‍රශ්නයක් ඇති කරගෙනනේ. ඉතින් කොහොමත් මේ පාසලේ ඉන්න එක ප්‍රශ්නයක් නේ. ඒ හින්දා මානසිකව හිතලා අස්වීම දෙන්න කියලා කිව්වා. දැන් අර සැර ඔක්කොම බහැලා දැන් මානසික දැනකට ආවා. මම ඊට පස්සේ මම කිව්වා ඒක ලොකු සර්ට කියන්න ඕන දෙයක්. මම විදුහල්පති මේ ඒකේ තියෙන ලොකු සර් කැමති නම් මොකක් හරි ඊට පස්සේ ලොකු සර් කැමති මාත් ගෝගල් සර් දීලා දාන්න කියලා. ඊට පස්සේ අර ලේඩි මම ඔය මේ ඔයාලට අර ගැටුම්වලදී කිව්වනේ අර ප්‍රතිසන්දානයේ පිළිබඳව ලංකාවේ ප්‍රතිසන්දාන ක්‍රියාවලියට අදාළව තියෙනවා මේ LLRC කොමිෂන්ස් වාර්තාව කියලා එකක්. Learn Lesson Reconciliation Commission Report කියලා එකක් තියෙනවා. ඒ report එක මං ගාව තිබුණේ නැහැ. අර ලෝයේ මැඩම් මේ ගෙනල්ලා ඒ පොත් වගේ ගෙනල්ලා ඒකට අදාළ කොටස් පහක් තියෙනවා. පහම ගෙනල්ලා මගෙන් ඇහුවා ඔයා මොනවද උගන්වන්නේ කියලා. මං කිව්වා දේශපාලන කියලා. ඊට පස්සේ මම අරව කියලා ගෙනාලා කෙනෙක් යවලා ගෙන්න ගත්තා. ගෙනල්ලා දීලා මේ මට කිව්වා මේ ඔයාලට ගොඩක් මේවා වැදගත් වෙයි කියලා. ඊට පස්සේ මේ ඉතින් ආවා ඉතින්. මම ඊට පස්සේ ලොකු සර් කිව්වා ඔන්නෝක දීලා දාන්න කියලා. ලොකු සර් කරපු වැඩේ ඉස්කෝලෙන් ආසෙම දුන්නා. අර රාජකීය විද්‍යාලයේ විදුහල්පති රවිලාල් කියලා ඉන්නේ. එයා අඳුරනවා හිතවත්. එයාට කිව්වා මෙහෙම ළමයි දෙනෙක් එනවා ඉස්කෝලේ බාර ගන්න එපා කියලා. අර ළමයි දෙන්නට හිටපු ඉස්කෝලෙත් නැති වුණා. යන්න ගිය ඉස්කෝලෙත් නැති වුණා. ඒක හොඳ දෙයක් විදිහට මම දකින්නේ. නමුත් එහෙම දෙයක් සිද්ධ වුණා අවසානයේ. ඊට පස්සේ තෝපාවේ මහාවිද්‍යාලය කියන එකට තමයි ළමයි දෙන්න ගියේ. ඒතර ඔන්න ඔහොමයි සිද්ධිය. ඉතින් මානව හිමිකම් කොමිසම කියන එක නිර්දේශ ඉදිරිපත් කිරීමක් පමණක් කරන ආයතනයක්. හරි කොහොම වුණත් දැන් ශ්‍රේෂ්ඨාධිකරණයට ගියොත් මේ සම්බන්ධයෙන් නිර්දේශයක් නෙමෙයි ඉදිරිපත් කරන්නේ. ශ්‍රේෂ්ඨාධිකරණය අනිවාර්යයෙන්ම නඩුව විභාග කරලා තීරණයක් දෙනවා. දඬුවම් පවා තීරණය කරනවා. ඒ පිළිබඳව අපිට අවබෝධයක් නැත්නම් අපි කොහොමද යන්නේ? දැන් අරගොල්ලෝ දැනගෙන හිටියෙත් නෑ, ලොකු සර් දන්නෙත් නෑ. ලොකු සර් හොඳටම බය වෙලා දාඩිය දාගෙන ගියේ යනකොට හරි බඩුම තමයි වැඩේ ඉවරයි කියලා. ඒ කියන්නේ කියවන්නේ නැතික මේ ප්‍රශ්නයක් නෙවෙයි. විදුහල්පතිවරයා වෙච්චාම එයාට අදාළ ක්ෂේත්‍රේ චක්‍රලේඛ ටික කියවලා දැනුම ගොඩනගාගෙන තියෙනවා. අපිට චක්‍රලේඛ අයිති නෑනේ. අපි කරන්නේ පොතපත කියවන එකනේ.
ඉතින් මට චක්‍රලේඛ අයිති නෑ. මමත් ඒ වෙලාවේ මට ඔළුවට ආපු දේ මම අහුව චක්‍රලේඛ තියෙනවද කියුවා. එච්චරයි. ඉතින් ඒ නිසා මේ මිනිසු මූලික අයිතිවාසිකම් පිළිබඳ අවබෝධයක් නැත්නම් කිසිසේත්ම පැමිණිලි කරන්න යන්නේ නැහැ. පෙත් සංගුරු කරන්න යන්නේ නැහැ. මිනිස්සු හිතාගෙන ඉන්නේ අම්බෝ නඩු කියන්නේ කිව්වොත් එම සල්ලි නැති වෙනවා. නෑ ලංකාවේ ඕන තරම් නීති ආධාර ලබා දෙන ආයතන තියෙනවා. ශ්‍රී ලංකා නීතිඥවරුන්ගේ සංගමයේ පවා එහෙම නීතිය මේ සැබෑ ලෙසම Tamanට අසාධාරණයක් වන කාරණයක් සම්බන්ධයෙන් නඩු කියන්න Tamanට වත්කමක් නැත්නම් ආධාර ඉල්ලුවොත් ඒ නීති ආධාර ලබා දෙනවා. එහෙම කරන ආයතන ලංකාවේ තියෙනවා. ඒව පිළිබඳව දැනුවත් වීම අවශ්‍යයි. ඒක පිළිතුරට අදාළ නැහැ. හරි කොහොම වුණත් දැන් ඔන්න මාසයක් ඇතුළත දින 30ක් ඇතුළත මූලික අයිතීන් කඩවීම සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණය තමන්ගේ ජනතාව තමන්ගේ පෙත්සම ශ්‍රේෂ්ඨාධිකරණය වෙත ඉදිරිපත් කළ යුතුයි. එතකොට ඒක තමයි නඩු විභාග කිරීමේ මූලික අයිතිවාසිකම් නඩු විභාග කිරීමේ පළවෙනි කටයුත්ත. මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා 1978 ව්‍යවස්ථාවෙන් ගෙන ඇති ක්‍රියාමාර්ග පෙන්වා දීම. ඒක තමයි ඉස්සල්ලා කිව්ව. දැන් අපි එනවා කොතෙන්ද මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණ ක්‍රියාවලිය විස්තර කිරීම. එහෙනම් මේ ක්‍රියාවලියේ පළවෙනි එක මොකක්ද? පළවෙනි එක තමයි යම් පුරවැසියෙකු තමන්ගේ මූලික අයිතීන් කඩවීමක් සිදු වෙලා තිබෙනවා නම් හෝ කඩවීමට ආසන්න යම් සිද්ධියක් සිදු වී තිබෙනවා නම් ඊට අදාළව පෙත්සමක් ගොනු කළ යුතුයි ශ්‍රේෂ්ඨාධිකරණයට. මතක තියාගන්න මේ සිදුවීම සිදු වෙලා දින 30ක් ගත වීමට පෙර අදාළ පෙත්සම ගොනු කළ යුතුයි. හරි. ඒක තමයි පළවෙනි අදිය. අපි ලියමු අලුත් ඡේදෙක. ඔව් පුතේ. සර් අර මේ ප්‍රශ්න විභාග කර තීන්දුව ලබා දීමේ තනි සහ අනන්‍ය බලය ශ්‍රේෂ්ඨාධිකරණයේ සතු වේ කියලා නැවතුනේ. එතනින් ඉඳන් කිව්වද සර්? නෑ එතනින් පස්සේ මේ ලියන්න යන්න. හා සර්. ඔව් ලියන්න අලුත් ඡේදයකින් විධායක හෝ පරිපාලන විධායක ක්‍රියාවක් හෝ පරිපාලන ක්‍රියාවක් මගින් විධායක ක්‍රියාවක් හෝ පරිපාලන ක්‍රියාවක් මගින් මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වී තිබෙන විට හෝ උල්ලංඝනය වීමට ආසන්නව තිබෙන විට ඒ සම්බන්ධයෙන් සහනයක් ලබා ගැනීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සමක් ඉදිරිපත් කිරීමේ අයිතිය ඕනෑම පුරවැසියෙකු සතු වේ. සර් ඔව් සර් මේ මූලික අයිතිවාසිකම් කඩවීම සම්බන්ධව ශ්‍රේෂ්ඨාධිකරණය දුන්න තීන්දුව ලෝනෙට් කියලා වෙබ්සයිට් එක තියෙනවා මේ ඔක්කොම ඒ ගොඩක් මේ දුන්න තීන්දුව එහෙම
මොකද්ද වෙබ්සයිට් එක අංජන? ලෝන් කියලා. ඒ කියන්නේ මේ නීති ශිෂ්‍යයන්ට පාවිච්චි කරන්න තියෙන ඒකේ ශ්‍රේෂ්ඨාධිකරණයේ දුන්නු තීන්දුව කියන්නේ ගොඩක් සිද්ධිවලට අදාළ තීන්දුව ගොඩක් තියෙනවා. ඒ කියන්නේ කේස් එක විදිහට. ඔව් ඔයා මට කියපු කැඩි කැඩි ආයිනේ මට අර වෙබ්සයිට් එක ඇහුණා ලෝන් ස්ටුඩන්ට්ස්ද? ලෝ ස්ටුඩන්ට්ස් කියලා තියෙන්නේ. හරි මට මෙසේජ් එකක් දාන්න අංජන මේ මට ඒක කැඩි කැඩි ඇහෙන්නේ මේ අංජනට සිග්නල් නැහැ මම හිතන්නේ. ඔව් එවැනි පෙත්සමක් ඉදිරිපත් කිරීම ඕනෑම පුරවැසියෙකු සතු වෙයි කියලා ලිව්වා. ඊට පස්සේ ලියන්නේ ඒකට ලෝන් එක කියලා තියෙන්නේ ඒකේ. ලෝනි හරි. එවැනි පෙත්සමක් ඉදිරිපත් කිරීම අදාළ උල්ලංඝනය සිදු වී මාසයක් ඇතුළත ඒ කියන්නේ දින 30ක් ඇතුළත සිදු කළ යුතුය. මාසයක් ඇතුළත සිදු කළ යුතුය. හරි දැන් ඔන්න එහෙනම් මේ දින 30ක් ඇතුළත යම් සිද්ධියක් සිදුවීම පදනම් කරගෙන ඕනෑම පුරවැසියෙක් විසින් ඉදිරිපත් කරනවා පෙත්සම. දැන් එහෙමනම් ඊළඟට කෙලින්ම විභාගයට ගන්නවද? නෑ. පෙත්සමක් ඉදිරිපත් කරපු පමණින් ඒ පෙත්සම විභාග කිරීම නැත්නම් නඩු කටයුත්ත ආරම්භීම ශ්‍රේෂ්ඨාධිකරණය කරන්නේ නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණයේ කාලය මුදල් ශ්‍රමය අපරාධනේ. මොකද හේතුව මේ සමහරු ඇත්තටම අයිතිවාසිකමක් කඩ වෙලා නැතුවත් පෙත්සමක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඒ වෙනුවෙන් ගත කරන කාලය ඒ වෙනුවෙන් මිනිසුරුන් වෙන් කිරීම එක්කෙනෙක් නෙමෙයි වෙන් කරන්නේ 3 දෙනෙක්ගේ බෙන්ච් එකක් 5 දෙනෙක්ගේ බෙන්ච් එකක් කොහොම ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒතකොට ඒ කාලය මුදල් ශ්‍රමය අපරාධනේ. ඒ නිසා පෙත්සමක් ඉදිරිපත් වූ සැනින් මූලික අයිතිවාසිකම් කඩවීමක් බැලූ බැල්මට සිදු වී තිබෙනවාද කියලා සොයා බැලීම සඳහා විනිසුරුවරුන් දෙදෙනෙකුට නොඅඩු කණ්ඩායමක් සඳහා බාර කරනවා. බැලූ බැල්මට මූලික අයිතිවාසිකමක් කඩ වී තිබෙනවාද යන්න විමර්ශනය කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන් දෙදෙනෙකුට නොඅඩු කණ්ඩායමක් වෙත බාර කරනවා. එතකොට මේ කණ්ඩායම අර කාරණය සැලකිල්ලට අරගෙන ඉදිරිපත් කරපු පෙත්සම සැලකිල්ලට අරගෙන මූලික අයිතිවාසිකම් කඩවීමට ආසන්න යම් සිද්ධියක් සිදු වෙලා තියෙනවායි කියලා තහවුරු කරගත්තොත් පමණක් ඒ බව වාර්තා කරනවා ශ්‍රේෂ්ඨාධිකරණයට. ආන්න එතකොට තමයි අදාළ පෙත්සම විභාග කිරීම ආරම්භ කරන්නේ. එහෙම නැත්නම් එකපාරටම ගිහිල්ලා පෙත්සම විභාග කරන්න පටන් ගන්නෙ නෑ. එතකොට දැන් ඔන්න පෙත්සම විභාග කරනවා. අර මිනිසුරුන් දෙදෙනාට නොඅඩු කණ්ඩායම විසින් කිව්වොත් මේ පෙත්සම විභාගයට ගැනීම සුදුසුයි බැලූ බැල්මට මූලික අයිතීන් කඩවීමක් සිද්ධ වෙලා තියෙනවායි කියලා. ඉතින් ආන්න එතකොට මේ අදාළ නඩු කටයුතු විභාග කිරීම ආරම්භ කරනවා. එතකොට ශ්‍රේෂ්ඨාධිකරණය එවැනි නඩු කටයුත්තක් විභාග කරලා මාස 2ක් ඇතුළත තීරණය ලබා දිය යුතුයි. මාස 2 පටන් ගන්නෙ කොතනින්ද? අදාළ පෙත්සම් කරුවා විසින් පෙත්සම ඉදිරිපත් කරපු දිනේ සිට මාස 2ක් ඇතුළත. අපි හිතමුකෝ මගේ මූලික අයිතිවාසිකමක් කඩ වෙලා මම පෙත්සමක් ඉදිරිපත් කෙරුවා 2021 සැප්තැම්බර් මාසයේ 7 වෙනිදා. එතකොට ශ්‍රේෂ්ඨාධිකරණය තමන්ගේ තීරණය දෙන්න ඕනේ නොවැම්බර් 7 වෙනිදාට පෙර.
ඔක්තෝබර් 4 මාසයයි නොවැම්බර් 4 මාස දෙකයි නොවැම්බර් 7 වෙනිදාට පෙර ශ්‍රේෂ්ඨාධිකරණය තමන්ගේ තීරණය ප්‍රකාශයට පත් කරේ. ඒ ඔය විදිහට තමයි මූලික අයිතිවාසිකම් සම්බන්ධයෙන් අධිකරණය සම්බන්ධ වෙන්නේ. අපි ලියමු ඊළඟ ඡේදය. යම් පුරවැසියෙකු විසින් මූලික අයිතිවාසිකම් පිළිබඳ පෙත්සමක් ඉදිරිපත් කළ විට එම පෙත්සම විභාගයට ගැනීම අවශ්‍යද? සුදුසුද යන්න තීරණය කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන් දෙදෙනෙකුට නොඅඩු මඩුල්ලක් වෙත බාර කෙරේ. පෙත්සම විභාගයට ගැනීම සුදුසු යැයි තීරණය කළහොත් අදාළ පෙත්සම ඉදිරිපත් කරන ලද දිනයේ සිට මාස දෙකක් ඇතුළත ශ්‍රේෂ්ඨාධිකරණය සිය තීරණය ලබා දිය යුතුය. හරි, දැන් ඔන්න ක්‍රියාවලිය විස්තර කෙරුවා. මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණ ක්‍රියාවලිය තමයි ඔය විස්තර කෙරුවේ. දැන් අපිට ඊළඟට ඉතුරු වෙලා තියෙන්නේ මේකට අදාළ නිගමනය ලබා දීම. මොකද නිගමනයෙන් කියන්නේ ඔන්න බලන්න අවසාන කාරණේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ වැදගත් කාර්යභාරයක් ඉටු කරන බව. ඔව්. ඒ ශ්‍රේෂ්ඨාධිකරණයේ කාර්යභාරය වැදගත් කියලා කියන්න ඕන නිසා තමයි අපි අර ඔම්බුඩ්ස්මන් ගැන සහ මානව හිමිකම් කොමිසම ගැන සඳහන් කළේ. ඒගොල්ලන්ට තීරණ ලබා දීමේ හැකියාවක් නැහැ. තීරණ ලබා දීමේ හැකියාව තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට පමණක්මයි. එහෙනම් මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීමේ වැඩි වගකීම තියෙන්නේ අධිකරණයට. අන්න ඒ හින්දා මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් අධිකරණය අතිශය වැදගත් වූ කාර්යභාරයක් ඉටු කරනවා.
හැබැයි දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි අධිකරණයට එවැනි සාධාරණ තීන්දුව ලබා දෙන්න පුළුවන් වෙන්නේ අධිකරණය ස්වාධීන වෙනවා නම් පමණයි. අතන කිව්වනේ විධායක ක්‍රියාවක් හෝ පරිපාලන ක්‍රියාවක් මගින් මූලික අයිතීන් කඩවීමක් පිළිබඳව කියලා. දැන් බොහෝ වෙලාවට සිද්ධ වෙන්නේ එහෙම තමයි. ඒ කියන්නේ සාමාන්‍ය පුරවැසියෙක්ගේ අතින් තවත් පුරවැසියෙකුගේ අයිතීන් කඩවීමක් සම්බන්ධයෙන් පෙරසම් ගුණ කරන්නත් පුළුවන්. බැරිකමක් නැහැ. නමුත් බොහෝ වෙලාවට මේ අයිතීන් කඩවීම සිද්ධ වෙන්නේ එක්කෝ විධායක ක්‍රියාවක් මගින් එහෙම නැත්නම් පරිපාලන ක්‍රියාවක් මගින්. ඒ කියන්නේ ආණ්ඩුව පැත්තෙන් තමයි බොහෝ වෙලාවට අයිතීන් කඩවීම සිද්ධ වෙන්නේ. එතකොට අධිකරණයේ ආණ්ඩුවේ උවමනාව මත තීන්දුව දෙන ආයතනයක් බවට පත් වෙනවා නම් නේද? විධායකයේ උවමනාව මත හැසිරෙන ආයතනයක් වෙනවා නම් එතකොට කොහොමද අපි සාධාරණ තීන්දුවක් ලබා ගන්න? අපි කොහොමද යුක්තිය පසුඳලීම කරගන්නේ? අන්න ඒ නිසා අධිකරණය ස්වාධීන ආයතනයක් විය යුතුයි. හරි. දැන් මේ සම්බන්ධයෙන් වැදගත් තීන්දුව රාජ්‍යනික කිව්වා තීන්දුව ගණනාවක් තියෙනවා කියලා. මේ සම්බන්ධයෙන් අපි ශිෂ්‍යෝ විදිහට අපිට වැදගත් වෙන තීන්දුවක් තියෙනවා. ඒ තමයි 2012 වර්ෂයේ වෙන්න ඇති තීරණය දුන්නේ මට මතක හැටියට. 2012 2011 මත තීරණය දුන්නේ. 2011 දී ඉදිරිපත් වුණා මේ උසස් පෙළ සිසුන් විශ්වවිද්‍යාලයට බදවා ගැනීම සම්බන්ධයෙන් නඩු තීන්දුවක්. 2011 අවුරුද්දේදී විශේෂ නිර්දේශ දෙකකින් උසස් පෙළ විභාගයට පෙනී සිටිනවා මේ දරුවෝ. එකක් පැරණි විශේෂ නිර්දේශය, අනිත් එක අලුත් විශේෂ නිර්දේශයේ පළවෙනි අවස්ථාව. වෙන වෙනම විශේෂ නිර්දේශ දෙකක්. වෙන වෙනම ප්‍රශ්න පත්‍ර ආකෘති දෙකක්. එකිනෙකට වෙනස් වූ ප්‍රශ්න සමූහයක්. එතකොට මේ පේපර් දෙක ගත්තොත් සමහර ලාවට පළවෙනි මේ පරණ සිලබස් එක යටතේ විභාගෙ ලියන අයට මේ විභාගේ ලේසි වෙන්න පුළුවන්. අලුත් විෂය නිර්දේශය යටතේ ලියන අයට අමාරු වෙන්න පුළුවන්. මොකද පරණ විෂය නිර්දේශය පටන් ගත්තේ 1997. 97 පටන් අරගෙන 2010 දක්වා ක්‍රියාත්මක වුණා. 2011 දී ඒ පරණ විෂය නිර්දේශයෙන් දෙවෙනි වතාව ලියපු ශිෂ්‍යයෝ හිටියේ. ඒගොල්ලන්ට ඕන තරම් පාස් පේපර්ද අරේවද මේවද ඉගෙනුම් ආධාරකද මේ හැම දෙයක්ම තිබුණා. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අලුතෙන් විභාගෙ ලියපු ළමයින්ට පාස් පේපරුත් නැහැ මොනවත් නැහැ. හරි? තමයි චුට්ටක් ඉන්න. හරි. ඔව් එතකොට අලුතෙන් විභාගෙ ලියන අයට මේ පේපර් එක අමාරුයි. නමුත් ඉස්සරහට ගෙනියුත් කෙනෙක් කොහොමද? දෙගොල්ලන්ගම එකට එකතු කරලා එක ඉස්සරහට යන්නේකුත් කෙනෙක්. අන්තිමට විශ්වවිද්‍යාලයන්ට තේරුණා පරණ විෂය නිර්දේශයේ ළමයි බහුතරයක් 75ක් විතර පරණ විෂය නිර්දේශයයි. අලුත් අය 125ක් විතර තේරුණා. ඊට පස්සේ මොකද කරුවේ? ළමයි ගිහිල්ලා මූලික අයිතීන් කඩවීම යටතේ නඩුවක් ගොනු කෙරුවා උසාවියේ. ශ්‍රේෂ්ඨාධිකරණයේ අගවිනිසුරු හිටියේ වෙනකොට සිරාණි බණ්ඩාරනායක මහත්මිය. එයා තීරණයක් දුන්නා ඉසඩ්ඩගයන් එකට නිකුත් කිරීම වැරදි. ඒ නිසා මූලික අයිතිවාසිකම් කඩවීමක් සිද්ධ වෙලා තියෙනවා. වහාම මේ ඉසඩ්ඩගයන් වෙන වෙනම නිකුත් කරා. දැන් වෙන වෙනම නිකුත් කරලා ගත්තහම ඒකේ ප්‍රතිශතයන් අනුව විශ්වවිද්‍යාලයට බඳව ගන්න ප්‍රමාණය තීරණය කෙරුවා. දැන් මොකද උනේ? පරණ විෂය නිර්දේශයෙන් විභාගය ලියලා මුල් අවස්ථාවේ ප්‍රතිඵල එනකොට අපි විශ්වවිද්‍යාලයට යන්න සුදුසුකම් ලැබුවා කියලා තීරණය කරපු අයට විශ්වවිද්‍යාලයට යන්න තියෙන වරම අහිමි වෙලා ගියා. අර ළමයි හැම යාළුවන්ට කියලා, දෙමව්පිය අසල්වැසියන්ට කියලා ගුරුතුමෝ දැනගෙන දැන් මේක මේ අර මුහුණ දීම නේ සමාජයේ මුහුණ දීම පිළිබඳ ගැටලුවක් නේ. අභිමානීය පිළිබඳ ප්‍රශ්නයක් නේ. ඈලුවට ලක්වීම මේ වගේ නොයෙකුත් ප්‍රශ්න. අවසානයේ පරණ විෂය නිර්දේශය ළමයි කියලා ආයෙත් දැම්මනලු.
ඒ නඩු තීන්දුවෙන් ආව තීරණයක් පළවෙනි වතාවේ ප්‍රතිඵල නිකුත් කරනකොට විශ්වවිද්‍යාලයට සමත්යයි කියපු සියලු දරුවන්ව විශ්වවිද්‍යාලයට බඳවා ගත යුතුයි. ඒ නිසා 2011 වර්ෂයේදී සාමාන්‍යයෙන් ගන්න සංඛ්‍යාවට වඩා ළමයි 7000ක් 6000ක් විතර ප්‍රමාණයක් අලුතෙන් විශ්වවිද්‍යාලයට බඳවා ගන්න සිද්ධ වුණා ආණ්ඩුවට. 2019 ප්‍රතිඵල නිකුත් කරනකොට ඒ தත්ත්වෙම ආවා. මොකද්ද? විෂය නිර්දේශ දෙක. එතකොට පැහැදිලිවම නියෝගයක් ආවා 2019 උසස් පෙළ විභාගයෙන් විශ්වවිද්‍යාල වලට බඳවා ගැනීමේදී 2011 නඩු තීන්දුව මත පදනම් විය යුතුයි කියලා. ඉතින් අන්න බලන්න මූලික අයිතිවාසිකම් ආරක්ෂා වෙච්ච හැටි. හැබැයි ඒකේ ප්‍රතිඵලයක් විදිහට මොකද උනේ? අගවිනි සුළුවරිය ඒ තීන්දුව සහ තවත් තීන්දුව ගණනාවක් දුන්නා මේ සර්ව සාධාරණයේ මත පදනම් වෙලා. හැබැයි ආණ්ඩුව කල්පනා කරුවා මේ අගවිනි සුළුවරිය දිගින් දිගටම හිටියොත් ආණ්ඩුවට ඕන දේවල් කරගන්න බෑ. විශේෂයෙන්ම 2013 දිවි නැගුම් පනත ප්‍රතික්ෂේප වෙන්නත් මේ ශ්‍රේෂ්ඨාධිකරණ අගවිනි සුළුවරිය දුන්නු තීරණේ බලපෑවා. අවසානයේ අගවිනි සුළුවරියට චෝදනාවක් බොරු චෝදනාවක් ගොනු කරලා 2013 දී පාර්ලිමේන්තුවේ යෝජනාවක් සම්මත කරලා අගවිනි සුළුවරියව ගෙදර යවුවා. එතකොට කොහොමද අධිකරණයේ තීන්දුව දෙන්නේ මූලික අයිතිවාසිකම් රැගෙන විදියට? දුන්නු තීරණේ ආණ්ඩුවට අවශ්‍යදායකයි කියලා අගවිනි සුළුවරියව හෝ වෙනත් විනි සුළුවරියෙක්ව ගෙදර යවන්න කටයුතු කරනවා නම් බලපෑම් කරනවා නම් කොහොමද මිනිස්සු තමන්ගේ අයිතීන් ආරක්ෂා කරගන්නේ? 2012 අවුරුද්දේ දුන්නා නඩු තීන්දුව කීපයක්. එකක් ඉන්ධන මිල අඩු කිරීම සම්බන්ධයෙන්, තවත් එක ඔය අර මොකද්ද මේ ඉන්ධන සම්බන්ධ ගිවිසුමක් අසන් කරලා තිබුණා. හෙජින් ගිවිසුම කියලා. මේ දෙකටම අදාළව දුන්න අධිකරණ තීරණ ඒව දුන්නෙත් ඔය අගවිනිසුරු ශිරාණි බණ්ඩාරනායක මහත්මිය. හැබැයි අවසානයේ ඒ තීරණවත් ක්‍රියාත්මක කරුවේ නැහැ. ඉතින් එහෙමනම් අධිකරණයේ දෙන තීරණ ක්‍රියාත්මක කරන්නේ නැත්නම් අධිකරණයට තර්ජනය කරනවා නම් අධිකරණයේ විනිශ්චයකාරවරුන් බලහත්කාරයෙන් යෝජනා සම්මත කරලා තනතුරෙන් ඉවත් කරනවා නම් එවැනි අධිකරණයක් තියෙන තැන කිසිසේත්ම මේ මූලික අයිතීන් ආරක්ෂා වෙන්නේ නැහැ. එහෙනම් මූලික අයිතිවාසිකම් ආරක්ෂා වීමට නම් අන්න බලන්න මේ නිගමනයේ අවසානයේ කියන කාරණේ අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා වේ. එහෙම වුණොත් තමයි මූලික අයිතීන් ආරක්ෂා වෙන්නේ. හරි. හරි. අපි ලියමු. ඔව් අපි ක්‍රියාවලිය අන්තිමට ලියව නේද? ඔව්. ලියන්න අනුච්ඡේදයකින් අය වගේ මේ කාරණේ කිසිම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකින් මේ තාක් වෙනසකට භාජනය වෙලා නැහැ. මුල් ව්‍යවස්ථාවේ ඉඳන් මේ එන කාරණයක් තියෙන එකත් පැහැදිලිවම සඳහන් කරන්න. ඒඳ අනුච්ඡේදයේ ලියන්න මෙහෙම. 1978 ව්‍යවස්ථාවෙන් 1978 ව්‍යවස්ථාවෙන් මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයට පවරා දෙන ලද මෙම බලය මෙතෙක් සංශෝධනය වී නැත. දහනම වන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මගින්
ජනාධිපතිවරයාගේ බලතල සීමා කිරීමටත් ජනාධිපතිවරයාගේ බලතල සීමා කිරීමටත් අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කිරීමටත් විශේෂ විධිවිධාන සලසන ලද බැවින් කිසිදු බලපෑමකින් තොරව ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් ආරක්ෂා කර දීමේ හැකියාව ලැබුණි. එයින් පෙනී යන්නේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණය අතිශය වැදගත් කාර්යභාරයක් ඉටු කරන බවයි. එම කාර්ය මනාව ඉටු කිරීමට නම් විශේෂ වැදගත් කාර්යයක් කියන තැන නම් ආයෙ චුට්ටක් කියන්නකෝ සර්. වැදගත් කාර්යයක් ඉටු කරන බවයි. එම කාර්ය මනාව ඉටු කිරීමට නම් විධායකයේ බලපෑමෙන් තොරව අධිකරණයට ස්වාධීනව කටයුතු කිරීමට ඉඩ සලසා දිය යුතු බව
සලසා දිය යුතු බව පැහැදිලි වේ. පැහැදිලි වේ. ශ්‍රේෂ්ඨාධිකරණ ක්‍රියාකාරීත්වයේ ඉතිහාසයේ දෙස බලන විට ශ්‍රේෂ්ඨාධිකරණ ක්‍රියාකාරීත්වයේ ඉතිහාසයේ දෙස බලන විට පුරවැසි අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් පුරවැසි අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් අතිශය වැදගත් තීන්දුව ගණනාවක්ම ලබා දී ඇති බවද පෙනී යයි. නිදසුන් ලියන්න. දෙදා 11 වර්ෂයේදී උසස් පෙළ විභාගයේ මත විශ්වවිද්‍යාලවලට සිසුන් බඳවා ගැනීම සම්බන්ධයෙන් දෙන ලද අධිකරණ තීන්දුව හරි. එතකොට මේ ප්‍රශ්නයට අදාළව අපි එච්චරයි කතා කරන්නේ. දැන් ඔයාලට තේරෙනවා ලොකු කාලයක් යනවා අපි දිගටම ලියාගෙන යනකොට. ඒ නිසා මේ ඔයාලට මේ සතියේ සිකුරාදා වගේ වෙනකොට බ්‍රහස්පතින්දා හෝ සිකුරාදා වගේ වෙනකොට මේ ටියුට් එක ගන්න පුළුවන්. මම ආයතනයට ටියුට් එක ලබා දෙන්නම්. නැත්නම් මේ ලොකු කාලයක් යනවා. මොකද අපිට 78 පාඩමට අදාළව ප්‍රශ්න 24ක් 25ක් විතර කතා කරන්න තියෙනවා. ඒකට මේක දවසකට ප්‍රශ්න එකමාරක් කතා කරලා ඒ වැඩේ කරන්න අමාරුයි. එක දිගට මේ ඔන්ලයින් එකේ ඉන්නත් බෑනේ. ඒකත් තමයි. දැන් ෆෝන් එක දිහා බලාගෙන ඉන්නවා කියන මේ කැමරාව දිහා බලාගෙන ඉන්නවා කියන ඔළුව රෙදෙන. හරි. එහෙමනම් අපි අදට එතනින් නතර කරමු. ඊළඟ තව පණිවිඩයක් දෙන්න තියෙනවා මේ තියරි පාඩම. දැන් ඔයාලට සිකුරාදා උදේ කරන පාඩම රෙකෝඩ් වෙනවා. ඒ රෙකෝඩින් එක යනවා ඉරිදා කරන අයට. එතකොට ඉරිදා කරන්නේ සිකුරාදා ඔයාලා අවසන් කරන තැන ඉඳන්. එතකොට ඉරිදා රෙකෝඩින් එක ඔයාලට එනවා. ඔයාලා ඒක රෙකෝඩින් එක බලලා ලියා ගන්න. එතකොට ආයේ ඊළඟ සිකුරාදා වලට පටන් ගන්න අර රෙකෝඩින් එකේ අවසන් කරපු තැන ඉඳන්. හරි. නැත්නම් මේ කාලය කරන මේ අපි ඉවර කරමු මේ නොවැම්බර් මාසෙ වෙනකොට මේක තවත් ඇදයි දෙන්න එක තේරුම් ගන්න. ඊට පස්සේ මේ අනිත් එක ඔයාලා මුදල් ගෙවන්න ඕනේ ප්‍රශ්න ගොඩයිනේ. දන්නවනේ ආයතන වල ස්වභාවයත් ඔයාලා දන්නවනේ. ඒ නිසා මේ එතනින් පස්සේ අර පේපර් ලියන ඒවා වැඩි කරලා ඒවා ටික කියලා දැන් ඔක්තෝබර් මාසයේ ඉස්කෝලේ පටන් ගන්නවායි කියලා කියනවා. එහෙම වුණොත් අපිට මාසයක් එකමාර කාලය ඉතුරු වෙනවා. ඒ කාලය තුල ඔය පේපර් ටික බලලා පුළුවන් තරම් ලියලා ඒවා ටික කරගන්න. හරි. එහෙනම් අදට නවත්තමු. එහෙනම් ආයෙත් හැමෝටම සුබ දවසක්.